හැමෝටම අයිබෝවන් දුවේ පුතේ. අයිබෝවන් ටීචර්. අයිබෝවන් ටීචර්. අයිබෝවන් ටීචර්. අයිබෝවන්. එතකොට පුතේ අපේ දෙවෙනි පාඩමෙන් අපි පටන් ගමු කියලා කිව්වා. මම පළවෙනි පාඩමට අදාළව ගිය අවුරුද්දේ දරුවන්ට කරපු පාඩමේ වීඩියෝ 3ක් දැම්මා. එතකොට ඒ අවසානයේ වැඩ පොතේ තිබ්බ අභ්‍යාස ටික කරලා යවන්න කියලා තිබ්බා. ළමයි 18 දෙනෙක් විතර වගේ තමයි මට එවලා තිබුණේ. කීප දෙනෙක්ගේව මම ලකුණු කරලා යවුවා. අනිත් අයගේව හවසට මම හරි වැරදි දාලා යවන්නම්. අපි දෙවෙනි පාඩමත් එක්ක පටන් ගමු පාඩම. පරිගණක විද්‍යාගාරයේ ආරක්ෂිතව භාවිතය. එතකොට ඔයාලා පරිගණක විද්‍යාගාරයට, ඒ කියන්නේ පළුගස්සමන මහාවිද්‍යාලයේ පරිගණක විද්‍යාගාරයට එන්නේ නැත්තේ ඉතා සීමිත වාර ගණනක්. හැබැයි ඔයාලා 5 වසර වෙනකන් ඉගෙන ගත්ත පාසල් වල පරිගණක 1ක් 2ක් හෝ තියෙන පාසල් වලත් ඉන්න ඇති. එහෙම නැත්නම් සම්පූර්ණ පරිගණක විද්‍යාගාරයක් තියෙන පාසලක ඉන්නත් ඇති. එතකොට ඒ කොහොම වුණත් පරිගණක විද්‍යාගාරයක් තුලදී අපි අපේ ආරක්ෂාව වෙනුවෙන් සහ පරිගණක විද්‍යාගාරය තුල තියෙන උපාංගවල ආරක්ෂාව වෙනුවෙන් මොනවද කරන්න ඕනේ, කොහොමද අපි පරිගණක විද්‍යාගාරයක් තුල කටයුතු කරන්න ඕනේ කියන එක තමයි මේ අපේ පාඩම තුලින් කතා කරන්න යන්නේ. ඒ ඔක්කොටම ඉස්සෙල්ලා අපි බලමු පරිගණක විද්‍යාගාරයක් තුල තියෙන උපාංග මොනවද කියලා. ඉස්සෙල්ලාම අපි ඒක දැනගන්න ඕනේනේ. පරිගණක විද්‍යාගාරයක් තුලට ඇතුළු වුණාට පස්සේ ඒක ඇතුලේ විවිධ විදියේ ඉලෙක්ට්‍රොනික උපකරණ අපිට හම්බ වෙනවා. හැම විටම පරිගණක විද්‍යාගාරයක් තුල වැඩ කරන්නේ විද්‍යුතය භාවිත කරලා. ඒ නිසා අපි වඩාත්ම සැලකිල්ලෙන් පරිගණක විද්‍යාගාරයක් තුල හැසිරෙන්නත් ඕන. මම මෙන්න මේ පුංචි රූපයක් ගත්තා. කවුරුත් මේක අඳින්න යන්න එපා. පාඩමේ මාතෘකාව විතරක් අද දිනේ දාලා ලියාගත්තාම ඇති. මේ තියෙන්නේ අපි පරිගණකයක් පාවිච්චි කරනකොට නිරන්තරයෙන් අපට හම්බෙන උපාංග ටික. මේ ටික හැමෝම වගේ නම් කරන්න දන්න. හරි. මම පොඩ්ඩක් ඔයාලත් පාඩමට සම්බන්ධ කරන්න ඕනේ නිසා කීප දෙනෙක්ගෙන් අහන්නම්. එයාලා විතරක් මයික් එක ඔන් කරලා කතා කරමු. netmini 6C කියන්න බලන්න පුතේ. මම මෙන්න මේ පෙන්නන උපාංගය මොකක්ද කියලා. මේ මම රතු පාටින් රවුන්ඩ් කරලා තියෙන උපාංගය මොකක්ද? දිනෙත්මි 6C. හිරුෂි ස්පීකර්. හරි. thank you. ස්පීකර් එක හරි. ජිත්මි කියන්න බලන්න මේ දෙවෙනියට මම ලකුණු කරන උපාංගය මොකක්ද? චමෝදි මයික් එක ඔන් කරා කියන්නකෝ බලන්න. එහෙනම් මම මේ සර්කල් කරලා තියෙන ඩිවයිස් එක මොකක්ද? සංදර්ශකය. සංදර්ශකය. අපි ඉංග්‍රීසියෙන් මොකද පුතේ ඒකට කියන්නේ? මොනිටර්. මොනිටර් කියන. right. ලක්ෂාන් කියන්න බලන්න මේ මන් තුන්වෙනි පාරට රවුන්ඩ් කරපු උපාංගය මොකක්ද? මොකද ලක්ෂාන්? මට කියන එක නම් ඇහෙනවා මදි පුතේ. පද්ධති ඒකකය. very good. ඔය තියෙන්නේ පද්ධති ඒකකය. අපි කියනවා system unit එක කියලා. මේ තියෙන්නේ මොකක්ද? කවුද? කීර්ති කියන්න බලන්න. කීර්ති අබේසිංහ කියලා ඉන්නේ. මං හිතන්නේ දරුවගේ නම නන් නෙමෙයි.
චමෝදි කැමරා එක ඔෆ් කරගන්න පුතා. සනිදු කියන්න බලන්න මම මේ සර්කල් කරලා තියෙන්නේ මොකක්ද කියලා. වමීෂා නෑ කතා කරන්නේ. යොමාල් ටීචර් සමෝධි කියන්න. කියන්න පුතේ. මුද්‍රණ යන්ත්‍රය. මුද්‍රණ යන්ත්‍රය printer එක තමයි මේ මම ලකුණු කරලා තියෙන්නේ. එතකොට ඒත් එක්කම තියෙනවා තව උපාංග දෙකක්. ඒක නම් අපි හැමෝම දන්නවා. mouse එකයි keyboard එකයි. නේද? එතකොට පරිගණකයක් අපි නිමිලදී ගන්නකොට desktop පරිගණකයක් මිලදී ගන්නකොට අපි printer එක නැතත් මෙන්න මේ අනිත් උපාංග සහිතව තමයි අපේ පරිගණකයේ මිලදී ගන්න. නේද? ස්පීක් එක නැති වුණොත් අපිට සින්දුවක් අහන්න ඔය පාඩම් Zoom වලින් හරි පාඩමකට සම්බන්ධ වෙනකොට හරි අපිට කියන එක ඇහෙන්නේ නැති ප්‍රශ්න තමයි එන්නේ. එහෙම නැත්නම් පරිගණකය ක්‍රියාත්මක කරන්න ස්පීකරයක් නැති එක බාධාවක් නෙමෙයි. එතකොට ඒ කොහොම වුණත් අපිට මොනිටර් එකක් තියෙනවා නම් සිස්ටම් මිනිට් එකක් තියෙනවා නම් අංග සම්පූර්ණ ක්‍රියාත්මක වෙන කීබෝඩ් එකක් මවුස් එකක් තියෙනවා නම් අපිට පරිගණකයක් කියලා කියන්න පුළුවන්. ඒක අපිට අපේ වැඩ කරගන්න සාමාන්‍ය විදිහට වැඩ කරගන්න පහසුයි. එතකොට මෙන්න මේ වගේ උපාංග රැසක් අපේ පරිගණක විද්‍යාගාරය තුළ තියෙනවා. මේ අපි කතා කරපු ප්‍රාථමික උපාංග හැරුණාම සිස්ටම් මිනිට් එක තුළ තියෙන බොහෝ උපාංග ටිකත් හැරුණාම අපිට ඒ ටික පේන්නේ සිස්ටම් මිනිට් එක විවෘත කළාමනේ. ඒ ඇරෙන්න අපේ පරිගණක විද්‍යාගාරය තුළ විවිධ උපකරණ තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් හෙඩ්සෙට් තියෙනවා. ඊට පස්සේ ටීචර් කම්පියුටර් එක ළඟ තියෙන්න පුළුවන් ස්කෑනර් එකක්, ෆොටෝකොපි මැෂින් එකක්. ඊට පස්සේ මුළු පරිගණක විද්‍යාගාරයේම පරිගණක ටික එකිනෙකට සම්බන්ධ කරපු නෙට්වර්ක් ස්විච් එකක් අර අපේ විද්‍යාගාරය තුල තියෙනවා උඩ. ලයිට් පත් වෙනවා දැකලා ඇති. ඊට පස්සේ අන්තර්ජාලයට සම්බන්ධ වෙනවන රවුටර් එකක්. මේ වගේ බොහෝ උපාංග තියෙන තැනක් තමයි පරිගණක විද්‍යාගාරය කියලා කියන්නේ. මම මුලින්ම කිව්වා පරිගණක විද්‍යාගාරයක් තුල හැම උපාංගයක්ම ක්‍රියාත්මක වෙන්න නම් නිසි පරිදි විද්‍යුතය තියෙන්න ඕනේ. එහෙනම් විද්‍යුතය ගමන් කරන්න අවශ්‍ය වෙන විදිහට ප්ලග් පොයින්ට් ඊට පස්සේ ඔයාලා දැකලා ඇති පරිගණක විද්‍යාගාරය තුල මැදින් පවා දාලා පරිගණක කියලා තියෙනවා. ඒ නිසා ඒ හරහා විද්‍යුතය අරයි යන්න විවිධ මාර්ග හදලා තියෙනවා. ඊට පස්සේ නෙට්වර්ක් එකක් තියෙන හින්දා පරිගණක විද්‍යාගාරය තුල තියෙන පරිගණක එකිනෙකට සම්බන්ධ කරලා තියෙන හින්දා නෙට්වර්ක් කේබල් තියෙනවා. ඔය වගේ හැම උපාංගයක් එක්කම තමයි අපිට පරිගණක විද්‍යාගාරයක් තුලදී වැඩ කරන්න. එතකොට අපේ ආරක්ෂාව සලසා ගන්නවා වගේම ඒ උපාංග වල ආරක්ෂාවත් සලකලා තමයි අපි වැඩ කරන්න ඕනේ. ඒ නිසා තමයි ඔයාලගේ මේ දෙවෙනි පාඩම විදිහට පරිගණක විද්‍යාගාරයක් ආරක්ෂිතව භාවිත කරන්නේ කොහොමද කියන මාතෘකාව දීලා තියෙනවා. හරි. එහෙනම් හැමෝම දැන් ලියා ගන්න ඇති පරිගණක විද්‍යාගාරයක් ආරක්ෂිතව භාවිතය කියන මාතෘකාව. අද දිනේ දාගන්න හැමෝම මම හිතනවා මේ සම්බන්ධ වෙලා ඉන්න හැමෝම කලින් වීඩියෝ ටික බලලා පාඩම සම්පූර්ණ කරගෙන ඉන්නවා ඇති කියලා. පරිගණක විද්‍යාගාරය ආරක්ෂිතව භාවිතය. එහෙනම් දුවේ පුතේ අපි පරිගණක විද්‍යාගාරයක් තුළ අර වගේ විශාල
මිලෙන් අධික පරිස්සම් කරගත යුතු විද්‍යුතයෙන් වැඩ කරන ඒ උපාංගත් එක්ක වැඩ කරනකොට මම කිව්වා මුලින්ම ඒ උපාංගවල ආරක්ෂාව ගැන හිතන්නත් ඕනේ. ඒව භාවිත කරන පුංචි අපේ ආරක්ෂාව ගැන හිතන්නත් ඕනේ. එහෙනම් පරිගණක විද්‍යාගාරයක් ආරක්ෂිතව භාවිත කරනකොට අපි සැලකිලිමත් වෙන්න ඕනේ කාරණා දෙකක් තියෙනවා. එකක් උපාංගවල ආරක්ෂාව, අනිත් එක අපේ ආරක්ෂාව. එහෙනම් ලියා ගන්න. පරිගණක විද්‍යාගාරයක් තුලදී උපාංගවල ආරක්ෂාව අපගේ ආරක්ෂාව පිළිබඳ සැලකිලිමත් විය යුතුය. අංක 1 කියලා දාලා ලියා ගන්න. මේ තමයි පළවෙනි ප්‍රශ්නේ. අපි ඔය කතා කරපු මුලින් පරිගණක විද්‍යාගාරයක් තුල තියෙන උපාංග මොනවද කියලා ඉස්සල්ලාම හඳුන ගන්න ඕනේ. එහෙනම් ලියා ගන්න පළවෙනි ප්‍රශ්නේ. පරිගණක විද්‍යාගාරයක් තුල දක්නට ලැබෙන උපාංග 10ක් සඳහන් කරන්න. හරි. හැමෝම ලියන්න නැති කියලා හිතනවා. එතකොට අපි මේ පරිගණක විද්‍යාගාරයක් තුළදී ආරක්ෂාව ගැන කතා කරනකොට මුලින්ම උපාංග වල ආරක්ෂාව කියලා ලිව්වා. ඊළඟට තමයි අපි අපගේ ආරක්ෂාව කියලා ලිව්වේ. හැබැයි පුංචි දුවේ පුතේ අපි අපේ ජීවිත පරිගණක විද්‍යාගාරයක් තුළ තියෙන ඕනි උපාංගයක් අපිට සල්ලි දීලා ගන්න පුළුවන් නේද? නැවත අපිට ගැටලුවක් ආවොත් මොන දේ වුණත් අපිට ඒවා මිලදී ගන්න පුළුවන්. එතකොට ඒ නිසා අපි මුලින්ම දැනගෙන ඉන්න ඕනේ අපේ ආරක්ෂාව වෙනුවෙන් පරිගණක විද්‍යාගාරයක් තුළදී කටයුතු කරන්න ඕනේ කොහොමද කියලා. එහෙනම් ඉස්සෙල්ලාම ලියා ගන්න. අපගේ ආරක්ෂාව සඳහා පරිගණක විද්‍යාගාරයක් තුළදී කටයුතු කිරීම
තුලදී කටයුතු කිරීම. ඔයාලට ලියන්න ඕනේ නිසා තමයි මං චූටි වෙලාවක් දෙන්නේ. තාම ඔයාලා චූටි ළමයිනේ. හරි ලියා ගන්නකෝ. ඒ ගමන් එහෙනම් අහගන්න පරිගණක විද්‍යාගාරයක් තුලදී වුණා. එහෙම නැත්නම් වෙනත් ගොඩනැගිල්ලක් තුලට ගියාම වුණා. බස් වල පවා ඔයාලා දැකලා ඇති ෆයර් එක්සිට් එකක් තියෙනවා. ඒ කියන්නේ ගිනි ගැනීමක් සිද්ධ වුණොත් ඒ තැනින් ඉවත් වෙන්න දොරටු හදලා තියෙනවා. එතකොට පරිගණක විද්‍යාගාරයක් තුලට පිවිසෙන ඔයාලා ඉස්සලාම දැනගන්න ඕනේ කොහෙද මේ හදිසි ගිනි ගැනීමකදී ඉවත් වෙන්න ඕනේ දොරටුව තියෙන්නේ කියලා. ලොකු බස් වලක් තියෙනවා. ඔයාලා දැකලා තියෙනවද දන්නේ? මොකද හදිසි කලබලයක් සිද්ධ වුණොත් එහෙම බස් රථයේ තියෙන ඒ දොරවල් දෙකත් මදි වෙනවා එළියට යන්න නේද? ඒ වගේ වෙලාවට තමයි ජනල් වලින් පැනලා එහෙම විවිධ තවත් ගැටලු ඇති වෙන්නේ. නිසා පරිගණක විද්‍යාගාරයේ තුලදීත් මුලින්ම පිට වෙන දොරටුව වගේම ගිනි අවස්ථාවකදී පිට වෙන හදිසි දොරටු තියනවාද කියලා දැනගන්න ඕන. ඒක තමයි පළවෙනි කාරණාව. කාරණා ටික ප්‍රමුඛතාවය දෙන්න බෑ. අපි කතා කරන පිළිවෙලට ලියාගන්න. 1 විද්‍යාගාරයෙන් පිටවන දොරටු. හා හදිසි පිටවීම දොරටු. පොඩි පරිගණක විද්‍යාගාරවල නම් ඕවා දකින්න නැහැ හදිසි පිටවීම දොරටු. දැනුවත්ව සිටීම. මේ ලියන ෆොන්ට් සයිස් එකෙන් හැමෝටම පේනවා ඇති කියලා හිතනවා. විද්‍යාගාරයෙන් පිටවන දොරටු හා හදිසි පිටවීම දොරටු ගැන දැනුවත්ව සිටීම. තව දෙයක් තමයි මේ දුවේ පුතේ දැන් අපි දැනගන්න ඕනේ පරිගණක විද්‍යාගාරයක් තුළදී. ඒ වගේම අපි සාමාන්‍ය ජීවිතයට අදාළ කරගත්තොත් වෙනත් තැනකදී වුණත් ගිනි ගැනීම අවස්ථාවලදී පාවිච්චි කරන ගිනි නිවීමේ උපකරණ කොහෙද තියෙන්නේ කියලා. බොහෝ ආයතනවල සමහර වෙලාවට පාසල්වල පවා ගිනි නිවීමේ උපකරණයක් භාවිත කරන හැටි බව පුහුණු වීම දෙනවා. එතකොට ඔයාලට එහෙම අවස්ථාවක් ලැබෙන්නේ නැතුව ඇති. හැබැයි අපි හැමෝම කොහොමද ගිනි නිවීමේ උපකරණයක් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්නේ කියලා දැනගෙන ඉන්න ඕනේ.
ලියා ගන්න. ගිනි නිවීම උපකරණ භාවිතය පිළිබඳ දැනුවත්ව සිටීම. දැනුවත්ව සිටීම. දැන් ඔය අපි කතා කරේ ලොකු ලොකු කාරණානේ. ඒ කියන්නේ ගිනි ගත්තොත් මොකද වෙන්නේ කියලානේ. එහෙම නෙමෙයි. සාමාන්‍ය අවස්ථාවකදී පරිගණක විද්‍යාගාරයකට අපි පිවිසුනාට පස්සේ ඒ පරිගණක විද්‍යාගාරය තුළ මම කිව්වා හැම උපාංගයක්ම ක්‍රියාත්මක වෙන්න නම් මූලික වශයෙන් විද්‍යුතය ඕන. ඒ කියන්නේ කරන්ට් එක තියෙන තැනක් නේ. එතකොට ගෙදරදිත් ඔයාලා නිතරම අහලා ඇති කරන්ට් එකත් එක්ක වැඩ කරද්දී ප්‍රවේශමෙන් වැඩ කරන්න කියලා. ඒ වගේ තමයි පරිගණක විද්‍යාගාරය තුළ නිතරම විවිධ රැහැන් වර්ග එහා මෙහා අරන් ගිහින් තියෙනවා. එහෙම නැත්නම් පරිගණකයට නිශ්චිත වශයෙන් විදුලිය ගන්න පාවිච්චි කරපු රැහැන් තියෙනවා. ඒවා ගොඩක් වෙලාවට ඔයාලට අවදානමක් නැති වෙන විදිහට පෑගෙන්නේවත් නැති විදිහට අල්ලන්නවත් නැති වෙන විදිහට තමයි සකස් කරලා තියෙන්නේ. හැබැයි මොනවාම හරි දෙයකට ඔය වයර් ගලවලා මල්ටි ප්ලග් එකට ගහන්න හරි ඔය වගේ අවශ්‍යතාවයකට අරන් තියෙන වෙලාවකටත් ඔයාලා පරිගණක විද්‍යාගාරය තුළට යන්න පුළුවන් මොනවාම හරි දෙයකට. එතකොට මෙන්න මේ විදිහට විද්‍යාගාරය තුළ තියෙන රැහැන් ඒකට සම්බන්ධ කරලා තියෙන විවිධ උපකරණ අනවශ්‍ය විදිහට අල්ලන්නේ නැතුව ඉන්න ඕනේ. ඔයාලා දන්නවා ෂෝට් වීමක් මොනවා හරි තිබ්බොතින් විදුලිය අපිට වදින්න පුළුවන්. රැහැනක් අපි විදුලිය වදින තැනින් ඇල්ලුවොත් වදින්න පුළුවන්. නේද? ඒ නිසා රැහැන් වගේ දේවල් පරිගණක විද්‍යාගාරය තුල අල්ලද්දී හොඳටම ප්‍රවේශම් වෙන්න ඕනේ. ලියා ගන්න. රැහැන් සහ ටීචර් පේන්නේ ස්ක්‍රීන් එක නම් ෂෙයා කරලා තියෙන්නේ පුතේ. තව කාට හරි පේන්න තියනවද? සමහර වෙලාවට සිග්නල් අවුට් ගියාම පේන්නේ නැති වෙනවා ඔයාලට. ටීචර් අපිට පේනවා. ඒක තමයි. එතකොට සිග්නල් අවුල් ගියාම පුතේ ස්ක්‍රීන් එක ෂෙයාරින් කියලා විතරක් වැටෙනවා ඇති. ස්ක්‍රීන් එක පේන්නේ නැතුව ඇති. මම ඉන්නේ ෆයිබර් කනෙක්ෂන් එකෙන්. ඒ නිසා කරන්ට් එක ගියොත් එන ගැටලුව ඇරෙන්න වෙන ගැටලුවක් එනවා හරි අඩුයි. ඔයාලගේ සිග්නල් ස්ට්‍රෙන්ත් එකේ ගැටලුවක් ඇති. ලියා ගන්න පුතේ රැහැන් සහ වෙනත් සියලුම විදුලියට සම්බන්ධ උපාංග ඇල්ලීමේදී ප්‍රවේශම් වීම. ටීචර් ඔව් මම ටිකකට කලින් දැන් ආවේ මේ ටීචර් දැන් රෙකෝඩින් එක එවන හින්දා මම ඒකෙන් ඉතුරු ටික ලියා ගන්නම්. හා පුතේ හා රෙකෝඩින් එක පොඩි පොඩි එඩිට් කරන ඒවා ටික කරලා මම හෙට වගේ තමයි දාන්නේ. එතකොට බලලා ලියා ගන්න. හා හරි. එතකොට දැන් අපි පරිගණක විද්‍යාගාරයක් තුලදී යන්නේ වැඩ කරන්නනේ. මවුස් එකත් අල්ලන්නේ නැතුව කීබෝඩ් එකත් අල්ලන්නේ නැතුව අපිට වැඩ කරන්න බෑනේ. නේද? ඒවා වැඩ කරන්නේ නැති වෙලාවක ආවම අපි පොඩ්ඩක් කේබල් එක ගලවලා නැවත සම්බන්ධ කරනවා. ඔය වගේ පුංචි පුංචි වැඩ කරනවනේ. එතකොට ඔය කොහොම වුණත් විදුලියට සම්බන්ධ උපාංග අල්ලනකොට අපි ප්‍රවේශම් වෙන්න ඕනේ කොහොමද කියලා දැනන් ඉන්න ඕනේ. ඒක පරිගණක විද්‍යාගාරයක් වලට සීමා වෙන්නේ නැහැ. ඕනෑම තැනකදී අපි විදුලියට සම්බන්ධ උපාංග අල්ලනකොට ඒ රැහැන් අල්ලනකොට ප්‍රවේශමෙන් ඉන්න ඕනේ. අනිත් එක තමයි පරිගණක විද්‍යාගාරයක් තුළ ඉන්නකොට අපි ඒක විනෝද ස්ථානයක් කරගන්න හොඳ නෑ නේද? උපාංගත් එක්ක සෙල්ලම් කරන්න, යාළුවොත් එක්ක එහාට මෙහාට දුවන්න පයින්න, ඔයාලා ආව ගමන් නේද?
මං ඉතින් දවස් කීපයක් දැක්කනේ පුටු ආරං රූම් ගාලා යනවා එකපාරක් අර හෙට නේද? ඒ වගේ දේවල් කර කර ඉන්න ඕනේ තැනක් නෙවෙයි. ඕක ඇතුලේ විදුලිය තියෙන බව මම මුලින්ම කිව්වා. විවිධ කේබල් බිම දිගේ දාලා තියෙනවා. ඒවා උඩ පැටලෙන්න පුළුවන්. විදුලිය සම්බන්ධ කරලා තියෙනවා නම් ඔය රැහැනේ අගක් එහෙම අහුනොත් අපිට විදුලිය වදින්න පුළුවන්. ඔය කියන අවස්ථා නිසා අපි පරිගණක විද්‍යාගාරයක් සෙල්ලම් කරන තැනක් බවට පත් කරගන්න හොඳ නැහැ. හරි එහෙනම් ලියා ගන්න. විද්‍යාගාරයක් තුලදී අවශ්‍ය උපදෙස් නිසි පරිදි පිළිපැදීම. අවශ්‍ය උපදෙස් නිසි පරිදි පිළිපැදීම. නිසි පරිදි පිළිපැදීම. එතකොට ටීචර් හරි එහෙම නැත්නම් විද්‍යාගාරය තුල ඉන්න සහායක කෙනෙක් හරි නේද වෙනත් කෙනෙක් හරි කියන උපදෙස් නිසි උපදෙස් අනවශ්‍ය උපදෙස් නෙමෙයි නේද ඔබේ ආරක්ෂාව වෙනුවෙන් කියන උපදෙස් පිළිපදින්න ඕන. ඊළඟ මාතෘකාව ලියා ගන්න. උපාංගවල ආරක්ෂාව සඳහා පරිගණක විද්‍යාගාරයක් තුලදී කටයුතු කිරීම. දැන් අපි මුලින් ඉගෙන ගත්ත පරිගණක විද්‍යාගාරයක් තුල තියෙන උපාංග මොනවද? ඒ උපාංග ලයිස්තුවක් අපි ලිව්වා. මේ උපාංගවල ආරක්ෂාව වෙනුවෙන් වැඩ කරනකොට අපි පිළිපදින්න ඕනේ කාරණා ගොඩක් තියෙනවා. නේද? විද්‍යුතයත් එක්ක වැඩ කරන තැනක් විදිහට අපි පරිගණක විද්‍යාගාරය තුල වතුර වගේ දේවල් එක්ක වැඩ කරන්න ඕනේ හරි අඩුවෙන්. වැඩ නොකරම ඉන්නව නම් තමයි වඩාත්ම හොඳ. නේද? ඒ වගේම පරිගණක විද්‍යාගාරය තුල තියෙන උපාංග වලට වතුර හැලිලා එහෙම නැත්නම් ඔය මොනවා හරි ගිනන දියරයක් හැලුණාට පස්සේ නේද? ඒවත් එක්ක ඔයාලා දන්නවා විදුලිය ගමන් කරන මාධ්‍යයක් තමයි ජලය කියන්නේ. එතකොට ඒ හරහා අපේ ආරක්ෂාවට ගැටලුවක් එන්නත් පුළුවන්. උපාංග වල ආරක්ෂාවලට ගැටලුවක් වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි අපි පරිගණක විද්‍යාගාරයක් තුළට ගියාට පස්සේ ඒකේ තියෙන පරිගණක ඔන් කරන්න යනවනේ ඔයාලා ආව ගමන් ඔයාලා මොකද කරන්නේ UPS එක ඔන් කරනවා සිස්ටම් යුනිට් එක ඔන් කරලා බලනවා නේද ගුරු උපදෙස් පිළිපදින්න කියලා කිව්වේ ඒකයි සමහර අවස්ථාවලදී අපිට කියනවා දැන් පරිගණකය ඔන් කරන්න කියලා. අන්නේ අවස්ථාව වෙනකන් ඉන්නේ නැතුව ඔයාලට අවශ්‍ය විදිහට ඔන් කරහන්න ගියාම ඒක ඔයාලගේ ආරක්ෂාවට වගේම උපාංග වල ආරක්ෂාවටත් ගැටලුවක් වෙන්න පුළුවන්. මොකද සමහර වෙලාවට උපාංග නිසි පරිදි සවි කරලා නැති හදමින් ඉන්න පරිගණකයක් වෙන්න පුළුවන්. එකවරම ඔයාලා විද්‍යුතයට සම්බන්ධ කරපු සැනින් ඒකේ තියෙන උපාංග ෂෝට් වෙලා විනාශ වෙලා යන්න පුළුවන්. නේද? අන්නේ නිසා පරිගණක විද්‍යාගාරයක් තුලට ගියාට පස්සේ පරිගණක ඔන් කරන ක්‍රමයකුත් තියෙනවා. නේද? දැන් UPS එකක් එක්ක සම්බන්ධ කරලා තියෙනවා නම් ඕක බිත්තියට සම්බන්ධ කරලා තියෙන ඊට පස්සේ UPS එක ඔන් කරලා සිස්ටම් යුනිට් එක ඔන් කරලා ඊට පස්සේ අපේ මොනිටර් එක ඔන් කරලා අපි කම්පියුටර් එක ඔන් කරගන්න ඕනේ. ඕක වහන වෙලාවටත් එහෙමයි. සමහර දරුවෝ කම්පියුටර්ස් ටික දැන් ෂට් ඩවුන් කරන්න පුතේ කියලා කියනකොට කෙලින්ම බිත්තියේ ස්විච් එකෙන් හරි UPS එකේ ස්විච් එකෙන් හරි ඕෆ් කරලා ඉවරයි. එතකොට අර අහසේ යන නේද ප්ලේන් එකක් නිසි පරිදි ලෑන්ඩ් කරන්නේ නැතුව එකපාරම කඩම් වැටුණා වගේ තමයි කම්පියුටර් එකේ හાર્ඩ් ඩිස්ක් එකට ඩැමේජ් වෙන්න පුළුවන්. හානි සිද්ධ වෙන්න පුළුවන්. එහෙනම් පරිගණක විද්‍යාගාරයක් තුළ කටයුතු කරනකොට අපි ඉගෙනගෙන ඉන්න ඕනේ දේවල් ගොඩායි. කම්පියුටර් එක ඉගෙන ගන්නවා වගේම
ඒ දේවලුත් අපි ඉගෙනගෙන ඉන්න ඕනේ. එහෙනම් ලියාගමු 1. දියර වර්ග පරිගණක විද්‍යාගාරයට ගෙන ඒමෙන් වැළකීම. ගෙන ඒමෙන් වැළකීම. දෙවෙනි එක පරිගණක නිසි පරිදි ක්‍රියා විරහිත කිරීම. ක්‍රියා විරහිත කිරීම. අවසරයකින් තොරව පරිගණක උපාංගවලට විදුලිය සැපයීමෙන් වැළකීම. භාවිතයටගත් උපාංග නිසි ලෙස ස්ථානගත කිරීම. නිසි ලෙස ස්ථානගත කිරීම. ඔයාලා හැමෝම පුතේ දුවේ දැකලා ඇති පරිගණක විද්‍යාගාරයක් තුලට පිවිසෙන තැන. එහෙම නැත්නම් අපේ පරිගණක විද්‍යාගාරේ නම් පඩිපෙළියටත් පහළින් ෂූ රැක් එකක් සපත්තු සෙරප්පු තියන්න පුළුවන් රැක් එකක් කියලා කියනවා. නේද? ඔක ගොඩක් වෙලාවට වෙන හානිය අඩුයි AC කරපු පරිගණක විද්‍යාගාරයක් තියෙනවා නම්. හැබැයි AC නොකරපු පරිගණක විද්‍යාගාරයක් නේ අපිට තියෙන්නේ. එතකොට ඔයාලගේ සපත්තු සෙරප්පු එක්ක එන දූවිලි පරිගණක විද්‍යාගාරය තුල එහාට මෙහාට ගිහිල්ලා නේද හුලං එන වෙලාවට අතු ගාද්දි අර උපාංග තුලට යනවා. විශේෂයෙන් සිස්ටම් මිනිට් එක තුල තියෙන උපාංග වල ඒ මත දූවිලි බැඳුනහම යම් කාලයක් යද්දී ඒ උපාංග ක්‍රියා විරහිත තත්වයට පත් වෙනවා. නැවත අපිට ඒවා බ්ලෝව කරලා සුද්ධ කරලා නේද හදා ගන්න වෙනවා. ඒ නිසා අපි මුලින්ම සැලකිලිමත් වෙන්න ඕනේ විද්‍යාගාරයක් තුළට දූවිලි එන එක වළක්වා. එතකොට ආව දූවිලි තියෙනවා නම් ඒවා ඉතා ඉක්මනින් බැහැර කරගන්න අපි කටයුතු කරන්න ඕනේ. එතකොට පුංචි ඔයාලගේ වගකීමක් තමයි පරිගණක විද්‍යාගාරයක් තුළට ඇතුල් වෙනකොට මතක ඇතුව සපත්තු සෙරප්පු දූවිලි එන්න පුළුවන් දේවල් අපි පරිගණක විද්‍යාගාරයෙන් බාහිරව තියලා එන්නේ. ඒ වගේම විද්‍යාගාරය තුලට ආවට පස්සේ ගොඩක් වෙලාවට පරිගණක විද්‍යාගාරවල ඒ පරිගණකයේ තියෙන දූවිලි පිහ දාන්න මාකාරී රෙදි කෑල්ලක් ලේන්සුවක් තියලා තියෙනවා. මවුස් එක, කීබෝඩ් එක, මොනිටර් එක, සිස්ටම් මිනිට් එක අපිට පිහ දා ගන්න අපහසුතාවයක් නැහැ. ඔයාලා වැඩ කරන පරිගණකය ඉතා පිරිසුදුව දූවිල්ලෙන් තොරව තියාගෙන ඉන්න ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනේ. එහෙනම් ලියා ගන්න. පරිගණක විද්‍යාගාරයේ උපාංග දුහුවිල්ලෙන් තොරව තබා ගැනීම.
පාවහන් ඉවත් කර පරිගණක විද්‍යාගාරයට ඇතුල් වීම. සමහර වෙලාවට ඔයා පුංචි ඔයාලා වගේම වැඩිහිටිය අයියලා කළා විද්‍යාගාරයට එනකොට පෙන් ඩ්‍රයිව් එකක් CD එකක් වගේ දේවල් අරන් එන්න උත්සාහ කරනවා. තමන් ළඟ තියෙන දේ යාළුවොත් එක්ක බෙදා හදා ගන්න. එහෙනම් එහෙම නැත්නම් පරිගණක විද්‍යාගාරය තුලදී ඒක නරඹන්න. ඔය වගේ හේතු වලට. ඒත් පරිගණක විද්‍යාගාරයේ උපාංග වලට භෞතික ආරක්ෂාව දෙනවා වගේම පරිගණකයේ තුල තියෙන වැඩසටහන් වලට ආරක්ෂාව දෙන්නත් ඕනේ. ඔයාලා දන්නවා පරිගණකයක් එහෙම නැත්නම් වෙනත් ඒ ආශ්‍රිත උපාංගයක් ගත්තාම වෛරස් වගේ දේවල් වලින් පරිගණක වෛරස් වගේ දේවල් වලින් වෙන්න පුළුවන් හානි තියෙනවා. ඒ හානි වලින් වැළකෙන්න නම් අපි මේ වගේ දේවල් ආරක්ෂාවකින් තොරව පරිගණකයට සම්බන්ධ කරන්න හොඳ නැහැ. පුතේ මීටින් එක කට් වෙයි. ආපහු ජොයින් වෙන්නකෝ. කට් උනම හරි එතකොට අපි කතා කරමින් හිටියේ පෙන් ඩ්‍රයිව්ස් වගේ වෙනත් බාහිර දත්ත ගබඩා කිරීමේ මාධ්‍ය පරිගණකයට සම්බන්ධ කරද්දී සාමාන්‍යයෙන් වෛරස් කාඩ් එකක් පරිගණකයේ ඉන්ස්ටෝල් කරලා තිබුණොත් ඒක ස්කෑන් කරන්න අහනවා. වෛරස් තියෙනවා නම් ඒවා අයින් කරන්න. අන්න ඒ වගේ අවස්ථාවලදී ඒවා වෛරස් ඉවත් කරලා පරිගණකයට සම්බන්ධ වෙන්න ඉඩ සලස්වන්න ඕනේ. එහෙනම් පරිගණක විද්‍යාගාරය බාරව ඉන්න ගුරුවරයා හෝ වෙනත් පුද්ගලයෙක්ගේ අවසරයකින් තොරව ඔය වගේ උපාංග පරිගණක විද්‍යාගාරය තුල භාවිත නොකර ඉන්නවා නම් තමයි වඩා හොඳ. එහෙම නැත්නම් අර නිසි උපදෙස් පිළිපැදලා ඒවා සම්බන්ධ කරන්න ඕනේ. ලියා ගන්න. pen drives වැනි උපාංග භාවිතයේදී සැලකිලිමත් වීම ඒ වගේම තමයි දැන් උපාංග වල ආරක්ෂාව ගැන කතා කරාම අපි මෙතෙන්දී බහුලවම කතා කරේ භෞතික ආරක්ෂාවනේ. එතකොට පුංචි ඔයාලට ඒකට ඉඩක් නැති වුණත් පරිගණක විද්‍යාගාරයක් නිසි පරිදි වහලා සිස්ටම් මිනිට් වල ඉඩක් දීලාම තියෙනවා සිස්ටම් මිනිට් එකේ පිටිපස්සේ ඉබ්බෙක් දාන්න පුළුවන්. ඒ කියන්නේ උපාංග ගලවලා ඉවත් කරන්න අපහසු වෙන්න ලොක් එකක් දාන්න පුළුවන් විදිහට හදලා තියෙනවා. එතකොට ඒ වගේ තියෙනවා නම් ඒවා ලොක්ස් වගේ දේවල් දාලා නේද? ටීචර් ඔයාලට යතුරු දුන්නොත් මේක පොඩ්ඩක් අරින්න කියලා ඒක ඇරලා ඒ අවශ්‍ය දේ කරලා ඊට පස්සේ නැවත ඒක ලොක් කරලා යතුරු නිත්‍යනින් තියන්න ඕනේ. ඔය වගේ දේවල් ගැනත් මතක තියාගෙන ඉන්න ඕනේ. පුංචි ඔයාලට අවස්ථාවල් නැති වුණත් සිස්ටම් මිනිට් එකේ අපිට ලොක් එකක් දාන්න තැනක් තියෙනවා. ඉබ්බෙක් දාලා අපිට ඒක පරිස්සම් කරගන්න පුළුවන්. කාට හරි ඒක ඇරලා RAM එකක් ඔය තියෙන උපාංගයක් ගලවගෙන යන්න බැරි වෙන්නේ. ඒ විදිහට ආරක්ෂාව සලසන්නත් ඔයාලා මතක තියාගන්න ඕනේ. එන ලියා ගන්න. භෞතික ආරක්ෂාව සඳහා
භෞතික ආරක්ෂාව සඳහා ගුළු නිසි පරිදි දැමීම. ඒක විද්‍යාගාරයට වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ජෙනරේටික වෙන්නත් පුළුවන්. සිස්ටම් මිනිට් එක වෙන්නත් පුළුවන්. ඔයාලට ලොක් කරන්න කියලා කිව්වහම ඒවා නිසි පරිදි හරි ගස්සන්න ඕන. මේ කතා කරපු කොටසේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔය ලියන ගමන්ම chat එකට දාන්නකො අනිත් කොටස පටන් ගන්න. මයික් එක ඔන් කරලා කිව්වත් කමක් නැහැ ගැටලුවක් තියන අය විතරක්. එතකොට ඔයාලා මේ රූපේ එහෙම අඳින්න ඕනේ නැහැ. ඔයාලා බලා ගන්න. මෙතන තියෙනවා අවස්ථා පහ. මේ අවස්ථා පහේ තියෙන්නේ පරිගණකයක් නිසි පරිදි ක්‍රියාත්මක කරනකොට අපි යන්න ඕනේ පියවරයන් ටික. හොඳද? මම මේ පියවරයන් ටිකට ඉංග්‍රීසි අක්ෂර යොදන්නම්. A B C D E. මට පේන විදිහට හැමෝම chat එක හොඳට පාවිච්චි කරන්න දන්නවා. ඔන්න ඔය පියවර පහ අනුපිළිවෙලින් එවන්න බලන්න. ඉස්සල්ලාම මොකද්ද කරන්න ඕනේ? ඉංග්‍රීසි අක්ෂරයේ ඉස්සල්ලාම දාලා පිළිවෙලට එවන්න බලන්න ක්‍රමා දාලා. උදාහරණයක් විදිහට ගත්තොත් අපි හිතමුකෝ ඉස්සල්ලාම C තමයි කියලා. C එහෙනම් ඊට පස්සේ ක්‍රමාවක් දාලා ඊළඟ එක ඔන්න ඔය විදිහට ඉංග්‍රීසි අක්ෂර පහ අනුපිළිවෙලින් එවන්න බලන්න. chat එකට දාන්න වට්ටෝ. අනුහස එවපු උත්තරේ පොඩි අඩුවක් තියෙනවා වෙනසක් තියෙනවා. පුළුවන් නම් අර ඩිරෙක්ට් මෙසේජ් මගේ නම තෝරලා chat එක එවන්න බලන්න. පුංචි අය දන්නවනේ ඔයාලා පහ වසරේ ගිය අවුරුද්දම ශිෂ්‍යත්වයට මේ ඉගෙන ගත්තේ Zoom එකෙන් වෙන්නේ නැති සමහරු. ඒ හින්දා ඔක හොඳට පාවිච්චි කරන්න දන්නවා. හේමාන් හරි. පුතේ මෙන්න මේ A කියලා කියන්නේ මොනිටර් එක ඔන් කරන එක. හරිද? මොනිටර් එක ඔන් කරන එක තමයි A කියලා තියෙන්නේ. මේ තියෙන්නේ UPS එක ඔන් කරන එක. UPS on. හරිද? මේ තියෙන්නේ ස්විච් එකෙන් ඔන් කරන එක. මේ තියෙන්නේ සිස්ටම් යුනිට් එක ඔන් කරන එක. E කියන්නේ පාස්වර්ඩ් එකක් තියෙනවා නම් පාස්වර්ඩ් එක ඇතුළත් කරන එක. ස්විච් එකේ ප්ලග් පොයින්ට් එකක් තියෙනව නේද? ඒකේ ස්විච් එකක් මේ ඔන් කරන්න පුළුවන් නේ. අන්න එතනින් ඔන් කරන්න. ඔයාලා හැම වෙලේම පටල ගන්නේ මේ මොනිටර් එක ඔන් කරන එකයි පාස්වර්ඩ් එකක් දෙන එකයි. ඔය හැමෝටම පේන්න උත්තරේ උපු අයගේ මං හරිද වැරදිද කියලා කියන්නේ නැහැ. එතකොට අනිත් අය ඒකම ඒවයි මට. හරි එහෙනම් අපි බලමු කොහොමද පරිගණකයක් නිසි පරිදි ක්‍රියාත්මක කරන්න කියලා. මාතෘකාව ලියා ගන්න. පරිගණකයක් නිසි පරිදි
නිසි පරිදි ක්‍රියාත්මක කිරීම. එතකොට පරිගණකයක් නිසි පරිදි ක්‍රියාත්මක කරනකොට අර ඔයාලා යවපු නිවැරදි ස්ටෙප්ස් ටික යන්න ඕනේ. ඒ ස්ටෙප් ටික යන්න නම් අපි ඔය භාවිත කරන පරිගණකයේ UPS එකක් නොතිබ්බොත් අපිට ඒක ස්ටෙප් එකක් මග හැරෙනවා. ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද හැම පරිගණකයකටම UPS එකක් සම්බන්ධ කරලා නොතිබෙන්න පුළුවන්. එතකොට ඒක ගැන හිතලම තමයි අපි මේ ස්ටෙප් ටික දැන් ලියන්න යන්නේ. ලියා ගන්න එක මේ තමයි අපි ඉස්සල්ලාම කරන්න ඕනේ වැඩේ. පරිගණකයට විදුලිය සම්බන්ධ කරලා තියෙන්නේ බිත්තිය හරහා ප්ලග් පොයින්ට් එකකින් වරන්නේ. එහෙනම් ඒක ඉස්සල්ලාම සම්බන්ධ කරලා ඔන් කරගන්න ඕනේ. ලියාගන්න එක බිත්තියේ ඇති ස්විචය මගින් විදුලි බලය ලබා දීම. පුතේ මෙන්න මෙතන චුට්ටක් ඔන් කරගන්න ස්විචය ඔන් කර විදුලි බලය ලබා දීම කියලා. ස්විචය ඔන් කර විදුලි බලය ලබා දීම. රූප අඳින්න අවශ්‍ය නැහැ. මම මේ රූප දැම්ම ඔයාලට ඒක තව පැහැදිලි වෙන්න ඔයාලා වචනෙන් ලියාගත්තාම ඇති. ඊළඟට දෙවෙනි එක. දෙවෙනියට අපි කරන්න ඕනේ අපි ළඟ UPS එකක් තියෙනවා නම් ඒක ඔන් කරන්න ඕනේ. පරිගණකයේ සම්බන්ධ UPS ටීචර් ඔව් මට පළවෙනි එක ලියා ගන්න පොඩ්ඩක් වෙලා දෙනවද? හරි පුතේ මේ ස්ක්‍රීන් එක පේනව නේද? ඔව් ටීචර්. හරි. රූප අඳින්න එපා මම රූප ටික අයින් කරන්න නැත්නම් ඔයාලා ආයෝක පටල ගන්න. පරිගණකයේ සම්බන්ධ UPS ඔන් කිරීම. ඊළඟ එක තමයි පුතේ පද්ධති ඒකකය. අපි කියන්නේ සිස්ටම් මිනිට් එක. සිස්ටම් මිනිට් එක ඔන් කරන්න ඕනේ. සිස්ටම් යුනිට් ඔන් කිරීම. හතරවෙනි පියවර තමයි මොනිටර් එක ඔන් කරන්න ඕනේ. ගොඩක් වෙලාවට ළමයි කියන දෙයක් තමයි සිස්ටම් යුනිට් එක ඔන් කරාම ටීචර් කම්පියුටර් එක වැඩ කරන්නේ නෑ නේ කියනවා. මොනිටර් එක ඔන් කරලා බලන්නේ නැතුව. එහෙනම් අපි මොනිටර් එකත් ඔන් කරගන්න ඕනේ.
ඊළඟ පියවර එන්නේ පාස්වර්ඩ් එකක් දීලා තියෙනවා නම් විතරයි. දැන් මොබයිල් ෆෝන් එකකත් එහෙමනේ. ඔයාලා පැටර්න් එකක් හරි කොහොම තිබුණොත් නේ අපි ඒක දීලා ෆෝන් එකට හරි ටැබ් එකට හරි ලොග් වෙන්න ඕනේ. ඒ වගේ කම්පියුටර් එකටත් පාස්වර්ඩ් එකක් දීලා තියෙනවා නම් පාස්වර්ඩ් එක දෙන්න ඕනේ පරිගණකය ක්‍රියාත්මක කරගන්න. නැත්තම් එතෙන්ටලා බලාගෙන ඉන්න තමයි වෙන්නේ. නිසි පරිදි ලබා දීම. ටීචර් ලියාගත්තා. හරි. එතකොට පුතේ දැන් මම මේ ටික ටයිප් කරලා ඔයාලට ස්ක්‍රීන් එකට නොදාන හේතුව තමයි ඔයාලා ලියන වේගෙත් එක්ක මට අවබෝධයක් ගන්නත් ඕනේ. එතකොට මම ටයිප් කරන වේගයට වඩා ඔයාලා ටිකක් ඉක්මනට ලියනවනේ. ඒක එකක්. අනිත් එක තමයි ඒ පාඩමට ඒ වෙලාවට ගැලපෙන විදිහට මේ කරුණු ටික ගොනු කරගත්තේ නැත්නම් ඔයාලට ඒක නිකන් අර රොබෝ කෙනෙක් කරනවා වගේ ඔය මේ වචන ටික ස්ක්‍රීන් එකේ තියෙනවා. ඔයාලා ලියනවා එහෙම බෑ. ඔයාලා අපි කතා කරනකොට ඒක ලියනකොට තමයි ඔයාලගේ ඔළුවටත් යන්නේ. මම ටයිප් කරනවා ඔයාලට පේනවා නේද? වර්ඩ් එකේ වැඩ කරන සමහර දේවල් පේනවා. එතකොට ඔයාලට ඒකෙන් තව දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා තමයි පාඩම කරන අතරින්ම මේවා ටයිප් කරන්නේ. ඒ හින්දා ඒ වෙලාවට ඔයාලා ලියා ගන්නකොට මම ටයිප් කරනකොට ඩයික්මනින් ඔයාලා ලියන බව දන්න හින්දා ලේසි. හරි. එහෙනම් ඊළඟ එක තමයි පුතේ පරිගණකයක් නිසි පරිදි ක්‍රියා විරහිත කිරීම කියන එක. කවුරු හරි මගෙන් අහුවා පාඩම ඉවර කරන්නේ කීයටද කියලා. එතකොට මම 10:00 කියලා තමයි කිව්වේ. ඒ නිසා පාඩම අපි අදට මෙතනින් අතර කරමු. ඔයාලට දෙන ගෙදර වැඩ ටික දීලා. පොතේ ඔයාලා ලියන්න ඕන එක තමයි පරිගණකයක් නිසි පරිදි ක්‍රියා විරහිත කරන්නේ කොහොමද කියලා. ලියා ගන්න. අපි ඉස්සෙල්ලා එක ප්‍රශ්නයක් ලියුවා. මේ දෙවෙනි ප්‍රශ්නේ. පරිගණකයක් නිසි පරිදි ක්‍රියා විරහිත කිරීමේ පියවර සඳහන් කරන්න. ඒ තමයි පළවෙනි අභ්‍යාසය. ඊළඟට ඔයාලා වැඩ පොතේ 9 වෙනි පිටුව 10 වෙනි පිටුව සහ 11 වෙනි පිටුවත් කරන්න ඕනේ. එතකොට මම මේක මෙතන ලිව්වා කියලා ඔයාලා පොතේ ලියා ගන්න එපා. වැඩ පොත අරන් පැන්සලකින් ලකුණු කරගන්න. වැඩ පොතේ 9 10 11 පිටු නැත්නම් අභ්‍යාස සම්පූර්ණ කරන්න. වැඩ පොතේ 9 10 11 පිටු වල අභ්‍යාස සම්පූර්ණ කරන්න. එතකොට කියලා දීපේකේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් එහෙම නැත්නම් තේරුණා නම් ඒ බව WhatsApp group එක දැන් මම chat කරන්න පුළුවන් විදිහට open කරනවා. ඒකට දාන්න.
ඔයාලා කරන අභ්‍යාස පුතේ ප්‍රයිවට් මගේ නම්බර් එක තියෙනවනේ ඔයාලට හොයාගන්න පුළුවන් නැත්තම් මම දාන මැසේජ් උඩ ක්ලික් කරාම මගේ chat එකට තමයි යන්නේ. එතකොට මට එවන්න නැත්තම් අනිත් අය ඒව බලාගෙන ලියනවා. මට උත්තර එවන ආපහු හරි වැරදි දාලා එවනකොටත් ආයෙ ගැටලුයි. chat එකේ ආයෙ හොයන්න ඕනේ කාගේද මේ කියලා. ඒ හින්දා ඒ විදිහට නමත් තමන්ගේ account එකෙන්ම මට එවන්න group එකට නොදා. හොඳද? ගැටලුවක් හෝ නැවත අහන්න දෙයක් තියෙනවා නම් පාඩම තේරුණාද නැද්ද කියන එක WhatsApp group එකටම දාන්න. මම දැන් chat එක on කරනවා. අනවශ්‍ය මුකුත් දාන්න එපා. මම ඒ පටන් ගන්නකොටම කිව්ව විදිහට ඔයාලා හොඳට හිටියා. ගොඩක් හොඳයි. පාඩමේදීත් කරදර කරේ නෑ කවුරුත්. අහන දේ හොඳට පිළිපැදගෙන හිටියා. ප්‍රශ්න වලට උත්තර දුන්නා. එහෙනම් අපි ආයෙ දවසක හම්බෙමු. හරි හැමෝටම එහෙනම් ආයිබෝවන් බුදු සරණයි. ආයිබෝවන් ටීචර්. ආයිබෝවන් ටීචර්. හරි බුදු සරණයි. හරි. ආයිබෝවන් ටීචර්. බුදු සරණයි ආයිබෝවන්. ආයිබෝවන් ටීචර්. ආයිබෝවන්. ආයිබෝවන් ටීචර්.